Guru FM. What the rule? किसी भी खो में निवसने वासे करन नहीं दे पिंगवत किसी भी खो में निवसने वासे करन नहीं दे इसे न तुम सिटिंग नहीं दे अरे ते अरे नहीं या को उदे पांडर गेवा गाने के नहीं पहने ना नाट्य क्या विला द कोई दे काऊ दे ऐ पिंगवत मनु दरु है पुत्र है ओबाहाव अदनक तेपली मट मट आवेसी ए संधाव सरद पुत्र है अरियाल में बेनाट्य देवास क्लास नहीं है भाई में नाटी पेन वाले कमाक ने मचा माली है उम्बटे देने साली ना ने अनिका राजे नाटी वाले मांग आसत ने बंग निमचा उम्बा में तानिया ना के पाने नाट्य देवे का नेतमान वके वही थी में नाट्य अक्नोवे माँ सदैवलोट अनुप्रात्तिक देव पुत्र एक मौके मौके निमे माँ देव पुत्र एक माँ में मनुलव नरफनुंगे क्रिया कलापयन पिलिबंद समीक्षणे कट प्रातीर भूत ऊवे मी आने ने का पाले अंबं बाईला का हन्ने तो है मुझे ये निका बोरुकी आने पाबंग अने मनुदरु है दे यंप मंदे ये अपन मुसाबस की मट ताना अत्यंग ओह ऐसा तमाई किया ने मैं उम्बे में इलेक्शन कैंपेन ने कट नहीं दगरा ने देखिए पागे अभी चंदी इल्ला ने नहीं दादा ने अपन पाप तर पापिष्ट अदम क्रियावन ही यदि म इंदुराम तानम सुपेम्बत है मुखा मोटा या को सॉरी पिंगत है पाना पिटिंग अपागत बन मुसा बेगल किए मिन किसी दा इटुनो करन देश पालन परंतु दी चंदे इल्ला सितीम सतर महा निरयन ही दरुटु विवरवन पाप या अम्मा पा न दे अम्मा अनिन का इटाम बंग ओए इतनी या को मुसावक बोरुवक बेगल या नोकिया ऐसे किया ला मैं कोरन बुलवा मैडक किया बम इधर बाई लगाना माँ मैं सियलु दे फिल्म अंदर खरुन विमसा देव सभा बट वार्ता कल युतुई माँ हटे एक कर्तव्य इष्ट कर गनी मट नुमेंग उदा उपकार लगा गत है कि नवेद पिंग वेता मैं माचंग इससे ला उंबा कता करना स्टाइल के बनास कर गनी बंग वो कता करना विधिया हमें तो मारूं मैं उंबे वादे कर ला देने पुलवां या देना वादे किया अंको सुपेन वेता देव पुत्र इन हट मुदल परिहरने सपुरा तहनम मुदल वेनु अट माँ नुमट नून लबा देना बट विकार देवा उम्बा माटे में के जीवात ने का तेपा करवाने दो याद आने या को मुले पैदुना में की इन बे मामा उम्बा की न देवाल बटू दाव करान्ना माटे मेवा के गोनेक पागे में की इन दिया बड़े की ने मुड़वारी कान्ना दिया अंको ये होंद तो बेतियों मनुदरु है मानु बटा मतने किनम नामे किंद मैं मागे नाम ब्रोकर सद्दा सेन हमोम मत कियाने ब्रो किया लाओ एह नंग अपी यमुद ब्रो सुप्रीम वेत या मैं मीटर एकट कता करा न्यांग ने मीटर एकट सुप्रीम वेत ने मैं ब्रो मत मुदल परिहर ने तहनम बेविन मा पागम नियाम मैं नवी मैं गोईयो नवेद मैं देईयो अरे मैं पाइन गीम पारे थियन वाला वाल वाल पते बैविला हम बेग्योत मंदान ने होदे यांको मैं ब्रो सोयूर महामार्गे अर सुदुपाट इरिवगे गसा एत्ते किमक अरबयाद मैं माइनी ओए गोडा किरी एक एक पत्तर गाला थियन आई केला अभी कोमट वाद दानने गापुन दोट वाद दानने इतने आई दिंगो एमद एतो कोट ब्रोवार पारहरा सुदुपाट इरि गसा एति ए मार्गे कुमक द आए पारहरा बनिन सुदु इरने एक तमाई अपे रते वैदीपुर में एक्सीडेंट वेला दानो ए कियन्ने ए मार्गे हरा नोया युतुई नेद ब्रो हरियट हरी ओके मेदी मिनिसु पानिन कोट वाहन वली यद करन यानवा एकने सेनग ईते हाय मे हायम पार पानिन्नी बायट बायट एमद एमाई मिनिसुन नो मिनिसुन से क्रिया करन बा मा सतहन कर गतिमी मका औओ ए तरह अन्न मिनिसु कुट पार हरा पानिन उदव करन्ने तरुण एक नोवेइद ने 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 ये कोल्लाट पार पानिन उदव करन्ने अंधे आओन बलन्न कर कोल्ला फोन को बाबा अंधे एक वगे अंधे आगे अतिन अल्ला पार पानिनवा मुद्दे पाला अम्मा नेसरला मोनवा गुलागद ए अरे अंधे नेद सुदु सरे अतिया किन वाल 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 नोएटी कोल्लाव पार पानन्ने एस करन्ने देगा गरिम्बा आ एसे नम
ෆෝන් අතට ගත් අවට ලෝකය ගැන සවිඥානික නොවන තරුණයින් පාරේ සැරිසරයි කියා මම සටහන් කරගතිමි බ්‍රෝ. හරි හරි මේ මේ තරුණයින් විතරක් දාන්න එපා. ඔකට තරුණියන්වත් දාන්න ඔක්කොම. මෙලෝ 100ක් නැතුව ෆෝන් එක ඔබ බගින් අර කෙල්ල වාහනයකට හැප්පුණා. පාර මැද නේද බ්‍රෝ ඒ ළමයා හැප්පුණේ. ෂුවර් එකදම වාහනේ ලෝගින ආපු එකත් ෆෝන් එකේ ඉන්නේ නැත්තේ ඔන්. ඇයට උදව් අවශ්‍ය නෙවෙයිද බ්‍රෝ? ඒත් ප්‍රතිකාර කිරීමට කිසිවෙක් ඉදිරිපත් නොවන සේයාවක් පෙනේ. මේ දෙයියෝ ආ ඉස්සෙල්ලා සිද්ධිය වීඩියෝ කරලා YouTube දාලා ඉන්න බෑයි. ඊට පස්සේ තමයි වෙලාවක් තිබ්බොත් ඉස්පිරිතාලේ ගෙනියන්නේ. අන්න ඒකත් ලියාගනින් ඔය මගුල් පොතේ. බ්‍රෝ දෙයියෝ සොයුර ඉමද යක්කෝ මටත් ඒව බෝ වෙලානේ. මේ අපි මීළඟට නිරීක්ෂණය කරන්නේ කුමක්ද සොයුර? මේ මචන් දෙයියෝ ඕ මොය හැමදේම නිරීක්ෂණය කරන එකේ බෝඩ මගේ බඩ නිරීක්ෂණය කරහන්කෝ. උඹලගේ දෙයි බඩවල් ගැන මන් දන්නේ. ඒ මනුස්ස බඩවල් වලට නම් බඩගින්න දැනෙනවා. හොඳේ මේ මොනවාරි කන්න ඕන බම් බඩගිනි. සොයුර අපිට සුදම් සභාවේ නියෝගයක් කර තිබෙන්නේ මනුලව ආහාර පාන ගැනීමේදී ඉතා ප්‍රවේශම් වෙන ලෙසට. එහෙමයි. හරි හරි බය වෙන්න එපා මචං. දිව්‍ය ලෝකේ රහතම තියෙන ජොයින්ට් එකකට මම උඹ අරන් යන්නම්කෝ. අපි යමු මේ දෙව්සප රෙස්ටුරන්ට් එකට. එහෙම නැත්නම් මේ හොටෙල් ඩි තවුතිසා. තව තියෙන මේ බ්‍රහ්ම භවන් නෝන්. ඒ කිව්ව නම් වල සැටියෙන් පෙනී යන්නේ සෑම භෝජනාගාරයක්ම එකලෙසින් හොඳ බවයි. ළඟ මෙහිකට යමු එහෙනම්. මේ එහෙනම් අපි යමු මේ එහා පැත්තේ තියෙන හොටෙල් ඩි තවුතිසා එකට. කමු බඩේ හතර කොට උල් වෙන්න හොඳේ. රෝසයුර ආහාරවල ගුණාත්මක භාවය හා පිරිසුදු භාවය ගැන ඔබ මට වග කියනවා නොවේද? මචං මේ දෙයියෝ. ඔව් ඔව් සොහිර. මේක ලංකාව. ඉතින් ආ ඉතින් කෑම කිව්වොත් හොයන්න බලන්න දෙයක් නෑනේ. යයි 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 එන්නකෝ එන්නකෝ එන්න. ආ මේ ඔන්නතර වාඩි වෙන්න. වාඩි වෙන්න ඉතින්. මේ මල්ලී අපිට ෂෝඩිස් ගන්න. බ්‍රෝ සොහිර. හඳුන් කූරු සුවඳ අතරින් නහයට අපුලක් දැනෙන දුර්ගන්ධ සුවඳක් ඔබට දැනෙන්නේ නැද්ද? ආ එනවා එනවා. මේ මචං මොයි ඉඳන් ඉන්නේ කුස්සිය පැත්තට හැරිලානේ. අනික් පැත්තට නහය ආරෝල ඉඳගෙන ඉන්නකෝ. ඔන්න ඔබ හැරියා මෙන්න මේ පැත්තට. රෝසොයුර මුළු තැන්ගෙට පිටුපා ඉඳ ගැනීමෙන් ගඳ මග හැරෙන අතර අනුභව කරන ආහාරයේ මුළු තැන්ගෙම සකසන ලද ඒවා නොවේද? මේ මනුලොව අපේ රටේ හැම කුස්සියක්ම ඔහොම තමයි බං. කෑම කන හරිය දිව්‍ය ලෝකයේ වගේ තිබ්බට කුස්සිය තනිකර අපාය. පාලෙමු පාලෙමු. සොයුර බ්‍රෝ පොඩ්ඩක් මුළු තැන්ගේ දැක බලාගෙනම ආහාර අනුභව කළොත් හොඳයි නේද? මහා එනු බ්‍රෝ සොයුර එනු එනු. ඒ ඉතින් අයියෝ මම මේ බඩගින්න ඉන්නවා. උඹට කෑම කන්න එපා වුණා කියලා මට බනින්න එපා. හොඳේ යකෝ තොපේ හෝටල් වල කුස්සි මෙහෙමද බං? මෙව්ව කන්න දෙනේ උන්ට හෙන ගහනවනේ යකෝ. යකෝ දෙයියන්ගේ භාෂාවත් වෙනස් වුණා කියංගෝ කුස්සිය දැක්කම. අයියෝ බලහන් ඉතින් දැන් බඩගින්නනේ. මං උඹට කිව්වනේ කාලා ඉවර වෙලා කුස්සිය බලමු කියලා. රෝසොයුර මේ හෝටල් වල මුළු තැංගිවල් වල සකසන ආහාර අනුභවයෙන් පස්සේ උඹලට ආමාශ රෝග හැදෙන්නේ නැද්ද බං? මේ දෙයියෝ ආමාශ රෝග හැදෙන්නත් මේ ඉන්න උන්ගේ බඩවැල් හොඳ වෙන්න එපැයි. අපේ මේ උන්ගේ බඩවැල් වල තියෙන්නම ජරාව හින්දා ජරාව ගොඩට ජරාව වැටුණට කිසි අවුලක් නැහැ. ඔන්න උඹට කෑමක් කෑමොත් උන්ගේ බඩවැල් අවුල් වෙනවා. මදක් නවතිනු මදක් නවතිනු. සොයුර මාහට සුදම් සභාවෙන් ලබා දී ඇති මනුස්ස දියණියන්ගේ ස්වරූපය හා මේ දැන් දකින රූපයන්හි පරස්පරයක් පවතී. නුඹට පෙනේද එය? මට එය නිරීක්ෂණය කරලා කරුණු පැහැදිලි කර දෙනු මැනවි. යකෝ ඒ පාරමු හෝටල් වලින් කෑම පැත්තකින් තියලා ආරෙන් කෑමක් ලෑස්ති කර ගන්නවා වගේ හදන්නේ. ඔබ මොනවාද කුටු කුටු ගා පවසන්නේ සොයුර? මේ මචන් දෙයියෝ ඔය මානවිකාවන්ගේ කේස් වලට උඹ ඩිරෙක්ට් බහලා තනියම කරගනින් හොඳේ. මට ඒකට උදව් කරන්න බෑ. ඒ කියන්නේ නිකන් දෙන්නේ කන්න ඕනේ නෑනේ. උඹට තේරුණානේ මං කියන දේ? තේරුණාද? කාල වර්ණ හිසකෙස්. ආ කාල වර්ණ දෙනෙත්. ඉතින් හලෙලු සම
නාදලුවන් දෙතොල් මදුරස්වරයෙන් තෙපලන බස් ලාලිත ගමන් ස්වභාව ඉතින් මේ මානවිකවන්ගේ මොකවත්ම පේන්නේ නැණි අපි මදක් ලංවි පරීක්ෂා බලමුද සොයුරා මං කිව්වේ උඹ ලංවි පරීක්ෂා කරහන් මං අද කීපයක් පිටපස්සෙන් ඉන්නා හොදේ මේ බය නැතුව ළඟට ගිහින් කතා කරලම් බලපංකෝ ආ ඔන්න ඔය ඉන්නේ කැල්ල ඩොක්කරාකෝ ඩොක්කරාකෝ බ්‍රෝ නුඹ කුමක් කරන්න කියලාද මට පැවසුවේ යකෝ මූත් එක බෑනේ තෙපලා හම්බම් වදනක් තෙපලාන් හරිද තේරුණාද ආ තේරුණා තේරුණා මේ මානවිකාව මදක් නැවතින්න එයි මොකෝ නැගේ මෙමේ ඔයාගේ බියුටි එක ගැන මෙයාට පොඩ්ඩක් දැනගන්න ඕන ලුවන් මොකද්ද ඒකව මේ කොණ්ඩේ ඉඳන් ඔය මුළු ශරීරෙටම කරලා තියෙන ටික කියන්නකො මෙන්න මෙයාට මේක මාර බේසිකක් නේ කොණ්ඩේ ස්ට්‍රේට් කරලා ටින් කරලා තියෙන්නේ ඇෂස් ගාලා තියෙන්නේ මස්කාරා ගාලා තියෙන්නේ අයි ෂැඩෝස් ගාලා ඉන්නේ ෆේස් පේන්ට් කික් ගාලා ඉන්නේ බ්ලූ කන්ටැක්ට් ලෙන්සස් ගාලා ඉන්නේ ලිප්ස්ටික් ගාලා ඉන්නේ ඇත්ත මකන් දියෝ හරිද සුදන් සබාවෙන් දීපු ලිස්ට් එකේ ඔය ළමයි කළුවට ඉන්නේ නැත්තේ හරිද දැන් ඔය වයිට්නින් ක්‍රීම් ගාලා සුදු වෙලා ඉන්නේ ඉස්සර ලාලිත ගමන තියෙන්නත් ඇති දැන් ඔය කැට්වෝක් එක වැරදිලා ගහගන්න වගේ ඇවිත්တာද තව මොකක් තියෙනවද දැනගන්න ඇති මචං ආ මචං මේ මචං දෙයියෝ බ්‍රෝ සයුරේ උඹට ඔය නිරීක්ෂණ ලිස්ට් එකේ තියෙන ඔක්කොම පැයක් ඇතුළත කරගන්න වරෙන් යන මාත් එක පිටකොටුවට සයුරේ සයුරේ ඇයි ඇයි මොකෝ මුදල් පරිහරණය අපට තහනම් හරි හරි ටිකට් ගන්නම් කරුමේ උඹලට ඉතින් උදව් කළා කියලා වැඩකුත් නැහනේ මොකද අපි මේ කරන වැඩවල හැටියට දිව්‍ය ලෝකේ යනවා කියලයි උඹලගේ උදව්වක් ගන්න ආ ඕන යකෝ අල්ලගනි මේ ලංකාවේ ප්‍රයිවට් බස් එක බස් එකට නගින්න කලින් අද්දටම අයියෙන් අල්ලන් ඉතින් බ්‍රෝ සොයුර මේ ප්‍රශ්නතේ කිමද මෙතරම් පවනට බදුවේ ගෙන් තාමනේ වෙන්නේ ඇයි බං පේන්නේද ඉස්සෙන් තා බස් එකක් යනවා අල්ලන් ඉතින්කෝ නැත්තම් මූගාන බ්‍රේක් පාරට උඹ ඉස්සරහා යන බස් එකට විසිරෙයෝ ඇගිල්ලක් ගැසීමටවත් ඉඩක් නොමැති මෙතරම් මගින් බස් එකේ පුරවන් යද්දි කෙසේනම් තවත් මගින් නැගන්නද බ්‍රෝ සොයුර මේ දෙයියෝ මේ කොන්දොස්තරලා හොල්ලරි වන්ද පොල්පඩවලා පළපුරුදු තියන අයනේ පොල්පඩවල වගේ පැක් කරන්නේ අපිට නම් පුරුදුයි දෙයියට පුරුදු නැති උනාට බ්‍රෝ සොයුර සොයුර අර අර මගින් අතර තෙරපෙමින් අනුන්ගේ මුදල් පසුම්පියක් ගන්නට තත් කරන්නේ ඒ කිමද ආ ඔය මේ ගැට ගැපඩෝ ගැට කැපෙනවට වඩා තෙරපිලා ڇප්ප වෙලා යන සේවාවක් නේද පෙන්නුම් කරන්නේ බ්‍රෝ සොයුර නියෝ ඔය සමාජ මෙහෙවරක් දරිද්‍රතාවයෙන් පෙළෙන අඩු ආදායම් ලාභින්ගේ මුදල් පසුම්බි රහසින් අරගෙන ඒකට මුදල් දාලා නැවත සාක්කුවට දැමීමේ රහස් ක්‍රියාකාරකම තමයි ඔය කරන්නේ ඕ එහෙමද මම ඒක අමතක වෙන්න කලින් දැම්මම ලියා ගන්න හොට කොබ මගේ පස් එක මොකද කාලද බඩුම තමයි මේ මං කියන්නේද ඉස්සරහ හොල්ට් එකේ බෑපංකෝ ඉතුරු ටික නැති වෙන්න කලින් එහෙමද මේ මචන් දෙයියෝ රසයුර අමාරුද හපෝ මේ ඉස්සරහට පයින් ඇවිදන් යංගෝ ඈ පිටකොටුවට දැන් ළඟයි අපි දැන් මරදාන ඉන්නේ රසයුර දැන් බලහම් කොහොමද මං ආයි මං දෙව්ලවට යන්නේ ෂෙක් විතර බලහන් ඉතින් දෙයියෙක් කියලා මැලුවේ නෑනේ ඇරියනේ කො මගේ පර්ස් එකටත් දැන් කොහේ ගියම් මං ආපහු යන්නේ යකෝ මගේ දේව પાස්පෝට් එකත් නෑනේ ඈ මෙන්න යකෝ දෙයියන්ගේ භාෂාව හිතන් වෙනස් වෙලා එල එල මං උඹට කිව්වේ මෙහෙ හරි වෙනස් බං ඈ මේ දැන් වෙච්ච දේ වුණා යංගෝ පයින් ඉස්සරහට මේ මචං බ්‍රෝ ඈ දැන් නම් පට්ට බඩගිනි බං වඩයක් කාලා පෙන්ටික්වත් ගහමුද අර තියෙන පෙට්ටි කඩිය නෑ බං දැන් පිරිසු ගම අවුලක් නෑ පෙට්ටි කඩෙන් කන්න හදන්නේ නෑ බං මට එහෙන් එනකොට කිව්වා සමහර 5 ස්ටාර් වලට වඩා පෙට්ටි කඩ ෂුවර් කියලා අන්න අරගෙන බමු වරෙන්කෝ අයියා මේ දැන් බෙදපු උනෝනු උඹල කඩ වැඩේ තියෙනවා රෝස් බන් තියෙනවා හක්කට තිරල්ලන්නේ ඉතුරු පෙට්ටිය කිව්වම කොහොමද දන්නවද දිවි ලෝකේ
දෙවිය ලෝකෙ රහයෙන්වද අනේ මට දෙන්න මට දෙන්න මී නංගි එයි මෙයා දෙයියෙක් හොඳේ ඩග්ගල දෙන්නකෝ මිමි ඔය දෙයියට ඔය බයි ඔක්කොම මේ පෙට්ටියෙන් කාලා සුරසැප විඳලා තමයි යන්නේ හරිද මොකද කියන්නේ දෙයින් ජීවෙන්නට ඒ පාටට අශෝක විදුරින් එක දෙන්නද අටනිත්ත බ්‍රහ්ම ලෝකෙ පෙන්න අන්නේ එක දෙන්න අන්නේ එක දෙන්න අනේ බ්‍රෝ මේ ඒකෙන් හොඳයි නේද ආ හොඳයි හොඳයි ආරි නංගි මේ ඒකෙන් දෙකක් විතර දෙන්නකෝ මේ පිටකොටුවේ බස් එකේදී මේ මේ දෙයියන්ගේ පර්ස් එකට ගැව්ව එක්කෙනෙක් මං ඒක හොයාගෙන එන්නම් හොඳේ දෙයියෝ දෙයියෝ ඇයි දෙයියෝ මේ උඹේ පර්ස් එක හම්බුණා උඹට දැන් ආපු දිව්‍ය ලෝකෙටම ආපහු ගියේ කියොන් මේ මචං මේ බ්‍රෝ මේ මචං මගේ දෙයියෝ මේ ගහන්කෝ මම ඉඳලා ආපු දේව ලෝකේ අපායක් බං ඒවයි මොනවද බං තියන්නේ මෙන්න දිව්‍ය සැප ඔය පාස්පෝර්ට් එක ඉරලා දාපන් මගේ දෙයියෝ ඉරංගම හරියට හරිනේ දෙයියොත් කොරණයක්ෝ අපේ ලෝකල් අමෘතයට පිටකොටේ මුට්ටේ කරගාලා හරි මේක මේ ඉඳි අනේ අම්මා පා මෙවනේ සැප යකෝ ත්‍රිපද දෙකක් තලා ගන්න විදියක් හොයලා බලහන්කෝ. එතන සින්දු කී කී ඉන්නේ බස් එකක් නැගලා. මොදලාලි. මම පෝස්ටරේකුත් යවුවාන්. එතෙන්. ට්‍රිප් නම් ට්‍රිප් පංකරු සංචාරකයෝ. ආරක්ෂිතයි. විනෝද ජනකයි. අන්න එහෙම කියලා ගැව්වා. හැබැයි තාම නම් කවුරුවත් ආවේ නැහනේ. ආ මං විනීත. මොදලාලි. දැන් මට කිහන් උඹ මෙතන මැරෙන්න හදලා. අපි බස් එකක් ගත්තා. පාරේ දුවන්න රූට් ප්‍රොමිට් නැති හින්දා සංචාරකයෝ කළා. ඒකටයි මේ කංකලු සංචාරක කියලා නම දැම්මේ උඹ. ඇයි මොදලාලි? අපේ බස් එකේ පට්ට සෙටප් එකක් තියෙන්නේ. එතෙන්. ඒකයි කංකලු සංචාරකයෝ කියලා නම දැම්මේ ඔන්. දිස්ටඩිඩින් පට්ට සද්දනේ නම ගැලපෙනවනේ ඔන්. යකෝ. උඹ ගැලපිල්ලන්නේ මං ඒක. උඹට මෙහෙම රෙකෝඩ් බාර් එකක් වගේ සද්ද යෝනේ නම් මම බට ත්‍රිවිල් එකක් කරන් දෙනවනේ මිනිහා. අන පුපුරන සින්දු දාන් දුවන්න. අනික ළඟ ළඟ හයරුත් වදිනවා. බලහම මේ බස් තඩියක් කරන් තාම හරි හමන් හයර එකක් වැදුන්නේ නෑනේ. ඈ මොකේ ආවේ නැත්තේ? කොහෙද? ඇයි අනුරාධපුරේ මලගියක් ආවේ? කොහොමදලාලි කැමති වුන්නේ නෑනේ ඔන්. මිනිහා. ඈ මොදලාලි? පළවෙනි හයර එක මලගේක යන්නේක පොඩ්ඩක් අවුල්නේ බං. අනික මරු සෙට් එක හයර එකට කතා කළේ. ඈ හන්දිය බුකිය සෙට් එකේ කතා කළේ. ඉතින් ඔවුන් දුකට කරටි කැඩෙන්න ගහලා ඈ බස් එකේ බොඩි ඇදෙන්න බස් එකට තඩි බබා සින්දු කියයි. එහෙම જાතියක් නෙවෙයි බුකියේ සෙට් එක. මොදලාලි මොදලාලි. මොකෝ බං? මලගේ මගුල්ගේ කියලා නෑ මොදලාලි. දුර ගමනක් යනවා නම් ගමන යන උන්ගේ චැසි ඇදෙන්න ගානවා උන්. ඒ පස්සේ වාහනේ බොඩි ඇදෙන්න සින්දු ගානවා. කරන්න දෙයක් නෑ. අපේ බස් එකේ ඉස්සරහම ගහලා තියෙන්නේ විනෝද චාරිකා කියලානේ. මේ විනේද. මොදලාලි. අපි මේ බස් එක මලගෙවල් මගුල්ගෙවල් වලට හයර් නොකර හිටියනම් නේද බං හරි පොඩක් කල්පනා කරලා බලහන් ඒ දෙකම හරි කරදරයි බං ඈ හොඳට හිටි මොකද මොදලාලි මේ ඈ ඉන්න හයර් එක මොකක්ද අපි දුවන්න ඕනේ නැත්තම් බස් එකේ පිටිපස්සේ ගහලා තියෙන වදන් ටික ගලවන්න වෙයියෝ ඒ මොනවද ඒ මුලින්ම ගලවන්න වෙන්නේ ලීස් කිරීම මනුස්ස ගතියකි ඒ ගෙවීමට හයර් ලබා දීම දේව ගතියකි අන්න ඒක ගලවන්න වෙනවනේ විනීත මොදලාලි අර පිටිපස්සේ ගහලා තියෙන මගේ ඩ්‍රයිවිං කොහොමද කියලා මගේ ෆෝන් නම්බරේ ගහලා තියෙන එක ඒකත් ගලෝපිය යකෝ නම විනීත නේද ඇයි බං උඹ බස් එක අරන් පාරට දැම්ම ගමන් මගේ ෆෝන් එකට නොනවත්වා කෝල් එන්නේ යාපි ඒක ඉතින් ඩ්‍රයිවිං හොඳයි කියලා කියන්න වෙන්නේ ඒ මොදලාලි මොදලාලි මොකද බං මී මගුල් හයර් එකක් ආවා ඈ යන්නම් නේ ලොකු කුට්ටියක් කැපෙන හයර් එකක් ඕන් මගුල් හයර් එකක් නේද ඔන්නේ ඉතින් මගුල් කිව්ව ගම මොදලාලිගේ මූණ නිකන් මනමාලයාගේ වගේ අඳුර උනානේ බය වෙන්න එපා මොදලාලි ඇමරිකන් ඊට හම්බනම් ගියයි දැන් කොහෙද ඔය මගුල තියෙන්නේ ඈ බං හින දුර මනමාලයා මරදානේ මනමාලි ගලෙන් බිඳුනවව පඩිකාර මඩුවේ ඕන් ඈ බං ඈ බං මොකද යකෝ වැරදුනා මොදලාලි ඈ මොදලාලි ඈ මිනිහෝ මරදාන එකෙක්ට බොරල්ල පැත්තේ මනමාලිය හොයාගන්න බැරිද මෙච්චර දුරින් හොයාගෙන තියන්නේ මොදලාලි මගුලක් කතා කරනානේ ඒක තමයි යකෝ මං කියන්නේ ආන්නකෝ දුර වෙන්න වෙන්නනේ අපිට හයර කොහොඳ වෙන්නේ ඈ උනාට එපා
එපා නේද බා. ඇයි ඇයි ඇයි? ඇයි බං කියලා අහන්නේ? මරදානෙන් පටන් ගත්තාම ගලෙන් බිඳුණු වැවට යනකොට බෝතල් කීයක් බස් එක ඇතුළෙම බොයිද? ඈ අදුම ගානේ බෝතල් 20ක් අබ්බෝයි. අන්තිමට සින්දු කියලා නටලා බස් එක ඇතුළේ කබරය දාලා අනේ අම්මේ ඔය හයර් නම් එපා බං. හරි හරි මේ මුදලාලි. ඈ මුදලාලි කියනවා නම් මං බෝතල් දෙකෙන් අරලා දාන්නම්කො. මොකද්ද උඹ කිව්වේ? නෑ මං කිව්වේ ඔව් හට්ටියේ බෝතල් දෙක බීලා ඉවර වෙන කලින් ගමනාන්තෙට මං යන්නම් කියලා. බා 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 විනිත බොය හදන්නේ ගන්න හයර එක දඩකොළ ගෙවලා ඉවර කරලා දාන්නද? මුදලාලි මොකද වන්? එම අවුල් සෙට් එකක් වගේ පේන්නේ නෑ මුදලාලි. ඈ අයින්සක පාට නංගිලා ටිකකුත් යනවා. අනේ මේ අපි නොදන්න මරදානේ අහිංසක නංගිලා. ඔය අහිංසක නංගිලා සින්දු දෙක ගහනකොට සීට්ටුට නැගලා නටන්නේ. අනේ අම්මේ හයි හීල් දාගෙන සීට්ටුට නටනකොට උඹ හිතහන්කෝ ආයි සීට් වලට වන්දිල්ලන්න කියලාද මරදාන්ට ගිහිල්ලා? ඈ මේ මුදලාලි මේ ඈ එහෙම නංගිලා නටනකොට නම් මට වැද්දට පැනලා නර්තනය වෙනස් කරලා සීට්ටුට නගින එක වලක්ව ගන්න පුළුවන් නේ. කොළ කොම්බూరు මීමෝ මුදලාලි ඕනේද බස් එක එලවන්නේ දැන් එතකොට? ඔව් මං එලවන්නේ ඉතින්. මොනේද ඩ්‍රයිවර්? ඔව්. එතකොට කොහොමයි මැද්දට පැනලා සීට් බේරගන්නේ? අනික දැන් මට කියහන්. ඔය මරදාන නඩයක්. මොකටද බං මේ අතකලම් පැන්නේ බස් හොයන්නේ? කතා කරපු හැමෝම බෑ කිව්වා හින්දලු මුදලාලි. ඌටා. එහෙනම් අපිත් බෑ කියලානේ කියන්න ඕනනේ. මෝයකෝ. අමෝ විනේත. ඇයි මුදලාලි? අර බස් එක පොඩ්ඩක් හොදලා දහන්කෝ. හොදන්න මේක කොහෙවත් දියුවේ. ඒ වුණාට හොදලා දහන්කෝ. හරි හරි හොදන්න මොන්න ඉතින් හන්දියට පොඩ්ඩක් දුවලා අරන් ඇවිල්ලා හොදන්න. නේ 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 දැන් හන්දියට යන්න ඕනේ. ඇයි ඇයි මුදලාලි? ගාමන්ට් එක අරන වෙලාවේ උඹ බස් එකෙන් කෙල්ලන්ට පේන්න කැටයන් කපලා ඩබල් ඉරිත් කපලා අන්තිමට දඩකොළේක උත් අරගෙන උඹ එන්නේ. එපා හොදහම් වහනේ. මුදලාලිද කියන්නේ මුදලාලි? මොකද්ද? මේ ළඟදී ට්‍රැෆික් රාළහාමි කෙනෙක් මං පයින් යනකොට මගෙන් අහනවා ආ මොකෝ පයින් මේ සතියේ තාම දඩකොලයක් ගත්තේ නෑනේ එහෙම කියලා අන්න දැක්කද උඹේ රතගාය යකෝ රතවාහන පොලිසියක් දන්නෝ උඹේ රතගාය තේරුණාද ඒ වුණාට අපරාධේ මුදලාලි මුදලාලි බය වෙලානේ මම බය වෙන්නේ ඔහොම දඩ ගෙවන්න පුළුවන්ද ඒ වුණාට අපරාධේ මුදලාලි ඈ මුදලාලි බය වෙලා මේ මං අමාරුවෙන් කරගත්ත මොඩිෆයි ටික ගැලෙව්වේ යකෝ මේක බස් එකක් ඔය ඉතින් බස් එක නැතෝ කෝච්චියක් හිතන් ඉන්නේ මේක දංගම තොරණක් කියලානේ. ඔබ මේ බස් එකට අල්ලලා තිබ්බ ලයිට් සෙට් එකේ හැටියට මේ බස් එකට අඩු වෙලා තිබ්බ කතා වස්තුවක් විතරයිනේ. හොඳ වෙලාවට බස් එකට ලයිට් බිල් කඩන්නේ නැත්තේ. ඈ නැත්තම් ඒ පත්තු වෙච්ච බලුක් ගානට 5000කවත් ලයිට් බිලක් මාසෙකට ගෙවන්න වෙනවා. නේමගේ වැඩ ටික නම් මට. අනේ මේ ඒ උනාට මුදලාලි. ඈ බයිප් ටික ගලවලා නිකන් හිටියානම් ආවරයිනේ. නාගීන හොන් එක ගලවුවයි කියන්ටකෝ. අනේ අම්මේ හුනියම පර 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 අනේක ගහනකොට දත් කුට්ටමත් ඉරිවැටෙනවා බල ඒ වුණාට මං තෙල් ගහන ෂෙඩ් එකට ගිහින් එනකොට ඒ බෝ හන්දියේ වංගුවේ හෝන් එක ගැව්වම අල්ලුව හන්දිය ඉන්න නංගිලා පට ඔහොක් කරන් අරන් බලන් ඉන්නේ මං එනකන් ඕ අන්න මම උඹෙන් අහන්න හිටියේ මොකද්ද යකෝ දුවන්නේ නැති බස් එකට උඹ මොකටද අපේ පවුලගෙන් සල්ලි ඉල්ල තෙල් ගැහුවේ යෙපිය මේකනේ මුදලාලි මොකද්ද මේක තෙල් නොගා තියන්න හොඳ නෑනේ එහෙම කෝ ඇන්කිය දිරනවා ඕ අනික නිකන් හරි දුවන්න හයර එකක් ආවා ආයි තෙල් බලන්න දෙයක් නෑනේ දිව්වනේ ඕ නෑ එනේට මුදලාලි බලහන් මේ පාර ලීස් එක දැම්මෙත් කඩේ සල්ලි වලින් අනේ අම්මේ උඹේ කී මහල මදයි බස් එකක් ගත්තා මම ඔයි දිදි මුදලාලි කික්කි සෝමනාවක් නෑනේ ගාම ටයර් කතා කරලා අරගන්න අර මේ ගාමන්ට් එකට යන ලපසෝමක්ක එතෙන් ලපසෝමක්ක කිව්වා අපිට ට්‍රාන්ස්පෝට් දෙන්න උඹලා මුදලාලිට කිසි උනන්දුවක් නෑනේ කියලා ඕ එහෙමද එහෙම කිව්වද ඕනි මුදලාලි උඹට කියන්න උඹට වඩා උනන්දුව තියනවා බම් මට ඒකට අපේ පවුලනේ ගාමන්ට් ටයර් එක ගත්තොත් හතර හන්දි කඩලා බස් එකටත් ගිනි තියනවා කියලා කිව්වේ උතනනේ කේස් එක තියන්නේ නැත්තම් මුදලාලි කැමති අම්මා වනවාලි hinaව පදේක බියා ළමයෝ විනීත බල විනීත අම්මා පයකෝ බල්ලෙක් සීට් එක උඩ läගලා වගේ බුදියකින් ඉන්නේ ඇති නැගිට විනීත නැගිට ඇයි මුදලාලි අම්මා ප මේ මුදලාලිට කියන්නේ ආ මම හීනෙන් පට්ටලස්සන කෙල්ල දෙන්නෙක් එක්ක හයර එකක්
වෙන සුපිරි බස් එකක ගියේ මගේ දෙපැත්තෙන් කෙල්ල දෙන්න හයිවේ එකේ දාලා 100ට විතර ඇරලා යනකොට බරාස් ගාල බ්‍රේක් එකක් ගැහුවා නෑ නෑ ටයර් පංච එකක් නෙමෙයි උඹ නිදන් ඉන්නකොට මම නැගිටහන් කියලා තට්ටුවක් දැම්මහම උඹ එක පාරට කකුල ඉස්සුවේ අන්නේ පාර උඹේ සරම බරාස් ගාල ඉරුණා ඒකයි උනේ ඔව් ඔව් ඔය බලහන් කොමුද ලාලි අපරාදින මගේ සුපිරි හීනේ අන්නේ නිකන් පාලයන් බයන්නේ මේ සුපිරි හීනේ අනික මගේ අලුත් පෙසරම ආ මේ දෙකම මුදලාලි එක සැරේ කාබාස දෙය කරලා දෙන්නනේ ඇයිද මම හැරෙන්නේ ආ මට ඒක කියන්නත් බැරි වුණා මේ අධ්‍යාපන චාරිකාවක් ආවා මේ ගන්නවද නැද්ද කියලා බම් මම මේ කල්පනා කළේ ආයි මොනව කල්පනා කරන්නද මුදලාලි දැන් ගමන් ගන්නවා මිසක් මේ කිලින්ම දෙමෝපියන්ගෙන් හරි ගුරුතුමෙක්ගෙන් හරි ඇඩ්වාන්ස් එකක් ගත්තා කියලා වැඩේ කියන්නේ බම් මේ දෙමෝපියෝවත් ගුරුවරුවත් නෙමෙයිනි බං ආවේ මේ ඇමිටිල්ලන් කොල්ල දෙන්නෙක් ආවේ ඕකනේ මං තියෙන කේස් එක හරි ඉතින් වගකීම ගන්න කවුරු හරි ඉන්නවද කියලා ඇහුවා කොහෙද යන්නේ කියලා ඇහුවා ඇඩ්වාන්ස් ගත්තා අවුලක් නැත්තන් ගියා මොකද්ද මුදලාලි මේ විනීත මුදලාලි උඹ හිතන්නේ මගේ නැත්තේ ඉඳන් ගොම කියලාද දන්නේ උඹ දැනගනින් මම අම්පිටින් ගොංගිලප මිනිහේ කාන්‍යක තේරුම් ගනින් නෑ මම කෙලින්ම ඇහුවා ඔය යන තැන් ගැනයි මේ ගිහින් මොනවද කරන්න කියලායි එතකොට මොකක් කිව්වේ මුදලාලි එතකොට තමයි කිව්වේ මේ ක්‍රීඩාවන් පිළිබඳ දැනුවත් වීමේ අධ්‍යාපන චාරිකාවක් යනවා කියලා මොකද්ද මේ නම කුත් කිව්වා බම් මේ කැසිනෝ ඩි මොන්ටි කාලෝ කියලා තැනක් තියෙනවද හරියට හරිද මුදලාලි ඔය මේ සූදු කෙලින කැසිනෝ ක්ලබ් එකක නමක් මේ අපේ බස් එක තුගස් කියලා කැසිනෝ ගහයන් ඔය බලහන් කොයිතින් යකෝ මම මේ මල ගෙවල් වලට යන හයර්වත් ගත්තේ නෑ මේ බස් එක උගස් කියලා බూరు ගහයි කියන බයට මේ මුදලාලි බං එක්ක අපි ඔය හයර කියන්නේ ඕන එකක් වෙන්න කියලා මේ ලදරම නිකන් තියන් ඉන්න එකේ උගස් කියලා සූදු කෙලිනවා හොඳ නැද්ද නෑ මං කිව්වේ නිකන් හරි දින්න අලුත් එකක් බැස්සෝ යකිනේ අම්මා පවිනීත මම්බට කිව්වා කියලා හිතාගනින් ඈ මකලා හොඳ ළමා සින්දු ටිකක් දාගනින්කො ඒ මොකටද මුදලාලි ළමා ගීත බං අර තියෙන ට්වින්කල් ට්වින්කල් ලිටිල් ස්ටාර් හවු අය වන්ඩර් වට් යු ආ අර මොන්ටිසෝරි ඇනුවල් ට්‍රිප් එකක් ආව සීගිරියන්න අන්නේ සින්දු ටිකක් දහන් ඔබ හරියට හරි සීට් වලට දෙයියන් ගේම පීටයි ඒ මොකෝ විලාවට කන්න දුන්නේ නැත්තම් සීට් එක කයි හොඳේ එළම මෙව ඒ මුදලාලි දැන් ඔබම නේද කිව්වේ මොන ට්‍රිප් එක හරි ආවොත් යමු කියලා ඉතින් මේක යමු මොන්ටිසෝරි ටීචර්ලා පහයි අම්මලා 10යි ළමයි ටීචර්ලා පහයි අම්මලා 10යි ඉන්නවා ඔව් බං හරි හරි ළමයි කොච්චර හිටියක් කමක් නැහැ මුදලාලි යංකෝ නේ විනේත පොඩක් කොහොම හිටහ බලහන් උඹේ මූණ දැක්කම කොයි තරම් අවිනීත පෙරවද්ද තියෙන්නේ කියලා කරුණා කළා මේ ට්‍රිප් එක යන්න කලින් කොණ්ඩ රැවුල් කපලා මනුස්ස පාටට හිටහන් හොඳේ ඔය ළමයි බය කරන්නේ නැතුව හරිද හේරුණාද හරි හරි මොදලාලි ඈ මට රුපියල් 20000 දෙන්න කොමදලාලි පඩියෙන් කපා ගන්නට ඈ යකෝ මේ පඩිය 8000යිනේ 20000 කොහමද කපා ගන්න කියන් ලබන මාසේ පඩියෙන් ඉතුරු ටික කපා ගන්න මොදලාලි ඈ මට පට ගාලා සල්ලි දෙන්න දකෝ දෙරිම් දෙකයි ටී-ෂර්ට් දෙකයි සපතු දෙකයි සංගිලාස් එකයි පර්ෆියුම් එකයි අටගාල ගත්තාවා මොටිසෝරි ටිපක් උනාද ඉතින් ලස්සන්ට යන්න එපයි මුදලාලි අම්මලා ඉස්සරහ නොන්ඩි වෙන්නත් බෑනේ ඔ ඔයකෝ ඈ හරි හරි ලස්සනට යන්නේ එක හොඳයි මොකටද බන් ඩෙනිම් දෙකයි ටී-ෂර්ට් දෙකයි ඇයි මුදලාලි යනකොට එකයි එනකොට එකයි නැත්තම් ඔය මොන්ටිසෝරි අම්මලා කියයි ඒ ඩ්‍රයිවර් අයියා එකමයි හදින්නේ කියලා ඔ යකෝ ඒකත් එහෙමද ඔව් මුදලාලි එනං උඹ ඔය ඇඳුම් ගන්න යනකොට මටත් මල් වැටිච්ච සෙට් දෙකක් අරන් වරෙන්කො මොන වුණ ලස්සන්ට යන්න එපා නේ බං ඈ මේ විනේත ඈ
ඇයි බලලා ඇයි? යකෝ ඉස්සරහ බලන් ඉල්ල වහන්කෝ. ඈ? බොයි කන්නඩියෙන් එක දිගට පිටිපස්ස බලන් ගිහිල්ල වල කොයි වෙලාවක හරි තාප් එක අප්පනවා හොඳේ. ලාලි. අර සමෙන් මම පරසන. හරි හරි. මුදලාලි ඇඬෙනවානේ. ඈ? අර බලන්නකෝ අම්මලා ටික දාන ඩාන්ස් එක. ඔව් ඔව් මාත් ඒක බලාගෙන තමයි හිටියේ. මේ මේ එක දිගට කන්නඩියෙන් බලන්න එපා යකෝ. හරි. ඉඳලා හිටලවත් ඉස්සරහ බලහන්. අනේ මේ මුදලාලි මගේ ඩ්‍රයිවින් මට පට්ට ෂුවර් හොඳේ. කොහොතව පොඩ්ඩෙන් හැප්පෙනව නේද? ඉතින් මගේ වැරද්ද අරුව ආවට ඇඟට බෑ. ඕකල්පනාවෙන් එලෝපියෝ. හරි හරි. අංකල් අංකල්. ආයි පුතේ. ඇයි? අංකල් අංකල් ආදව ගිනි පෙට්ටියක් නෑ. අනේ පුතේ ගිනි පෙට්ටියක් නෑනේ. කියනවනම් සීගිරියෙන් බැස්සම පොඩ්ඩකට දෙන්න. නෑ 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 මේ. පොඩි උන්ට ගිනි පෙට්ටි දෙන්න. දුක් කිව්වේ. නෑ ඉවරෙන්න. මොකද? වංගුයි මින් ගන්න. මේ පුස්පික මගේ ඇඟට ඉනවා. මේ මොදලාලි. ආ අර ටියුෂන් පන්තියේ ළමයි මීට වඩා හොඳ ඇතිනේ. හැමෝම බහින්න උවංගෝ. මේ ඔය දරුව හැමෝම බහින්න දැන් සීගිරියට ආවා. ආ බහින්න පරේසමෙන් බහින්න. ආ හරි නේද? තුන්දෙනෙක්ද කොහෙද කබරේ දාලා නේද? ඕනේ ගන්න දෙයක් නැහැ. සේ අංකල් ගිනි පෙට්ටිය දෙන්නේ නැද්ද? අම්මා බබ් දෙනා කංගට රත් වෙන එක. අනේ ඵලයන් ඩයිවර් අංකල් යන්න උඹ. දුන්න කිව්වේ. හරි බලාගමුකෝ උඹ ගලවන්නේ දී. මේ මුදලාලි. ඈබන්. පේනවනේ මේ පොඩි උන්ගේ ඇති. මුන් පොඩි උන්නේ මේ අපේ තාත්තලා බං. ඒක නම් ඇත්ත. මේ මුදලාලි. ඈ මාත් යන්නන්නේ අම්මලගේ ආරක්ෂාවටත් ඉතින් කවුරු හරි එපැයි. මෙන්න මේ පොඩ්ඩක් නිදාගෙන මහන්සි යන්නත් එක්ක ආරක්ෂාවට යන්න. ඒ නැගිටිනා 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 මේක අටකලම් පන්නේ ඉඳලා ආපු බස් එකක්ද? ඔව් සර්. කවුද රියතුරු විනීත කියන්නේ? ඇයි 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 සර් මේ ඔයන්නේ? කවුද රියතුරු විනීත කියන්නේ? මම සර් මේ ඇයි දන්නේ නැනේ? නම විනීතනේ. ඔව් සර්. කරන්නේ අවිනීත අසික්කිත වැඩනේ. නෑ සර්. තමොම් මොකද අර කැඩපත් බවුර ලිව්වේ අටකලම් පන්නේ විනීත රියදුරුගේ දෑතට දෙවි පිහිටයි කියලා? ඈ ඒක ලිව්වට දෑතට මාන් චොන්දේ යා නගිනවා කියලා අර ජීප් එකට මුට්ටා අංකල් ගිනි පෙට්ටිය නැද්ද? ඈ යන ගමන් ඒකත් අරන් යන්න. ඇද්ද පුතේ යක්කෝ දුන්න නේද ෂොට් එක මට. පල්ලෙක් ගොරෝන සද්දයක් එනවනේ කඩේ ඇතුලේ. ඈ කැන්දසිරි කැන්දසිරි අම්මපම මූ හාල් ගෝණියක් උඩ නේද මේ නිදියගෙන ඉන්නේ? අකො මුළු කඩේම මස්ත බාල් දෙනවනේ මෙහෙම නිදාගත්තාම. කැන්දසිරි නැගිටහන්. අම්මා සම්බනා දුසුතුකේකුළු සුතුකේකුළු රතු සම්බා. ආහා මොකද මේ පාරඹ දොඩවන්නේ? ඈ හාල් මුට්ට උඩ දපලා හීනෙන් කියවන දෙපාර නැගිටහන්. මුදලාලි නේ නේ මුදලාලි මේ අපි ගාව මුතු සම්බ නැහැ නේද? ඊ නැති හාල් සුවඳල් මර්ථවලු එහෙම නැහෙනී. ඒකයි මම් බැලුවේ. දැන් ඒවනේ ට්‍රෙන්ඩ් එක. මුදලාලි දැන් නැහෙනී මේ කැන්ඩසිරිය මාකටින් පැත්ත පට්ට නීතින් ඒකනේ. අවුව උඹේ මාකටින් ඇන් සේල් පැත්ත පට්ට කියලා මන් දැනගත්තේ අර 750 කිලෝ එකට කිරණ කිරිල්ලෙන්නේ. මේ ඒක නෙමේ කොළුවෝ. ඒ මුදලාලි අම්මපා මං උඹෙන් අහන්න හිටියේ කවුද බං උඹට කැන්දසිරි කියලා නම දැම්මේ? අපේ තාත්තා රට හිටපු කාලේ ගෙදරට ලියුම්ගෙන ආපු තැපල් මාම තමයි මට නම දාලා තියෙන්නේ. ඇත්තද? ඔව්. හැබැයිදම මොකද්ද බං ඔය කැන්දසිරි කියන නමේ තේරුම? උඹලගේ අම්මා හැලපෙහෙම දැම්බුවද මේ කැන්දසිරි කියලා නම දැම්මේ? ඒක උනේ මෙහෙමයි මුදලාලි. කොහමද? මං ඉපදිච්ච ගමන් කට කපලා හිනාවක් දාලා පියුම් මාම තියා බලනකොට තමයි එයා කියලා තියෙන්නේ. මුළු ගමටම නෙමෙයි මේ රටටම සිරියාව කැන්දෙන හිනාවක් තියෙන මේ බබාට කැන්දසිරි කියලා නම දාන්න කියලා. ආහහා මේ සිරියාව කැන්දෙන හින්දා තමයි උඹට කැන්දසිරි කියලා නම දාලා තියෙන්නේ නේද? ඔව් හැමෝම කියනවා මුදලාලි නමට අරුතක් නම් කැන්දසිරි දිහා බලන්න කියලා. සිරියාව වැක්ක වෙනවලු. කැන්දසිරි? ඒ මුදලාලි උඹේ ඔය කැන්දෙන සිරියාව හින්දාද මන්ද බං? කඩේ දවසින් දවස බංකොලොත් වේගෙන යනවනේ. මගේ නම හින්ද වෙන්න බෑ මුදලාලි මාත්‍යා. අම්මප මුදලාලි මාත්‍යාගේ නම මොකද්ද? මගේ නම ඉතින් ඔය රටම දන්නවා අගුණසිරිනේ. හරියට හරිනේ මුදලාලි මාත්‍යා. මුදලාලිගේ නම අගුණසිරි කියන්නේ සිරියාවට අගුණයිනි. ඉතින් මගේ කැන්දෙන සිරියාවේ වැරද්ද තියෙනවා. මුදලාලිගේ අගුණෙන් සිරියාව කැපෙනවනේ. මූයකෝ අනන කරොල බැටරි සුද්ධ කරහන් මේ සිරියාව. ඔය ඉතින් මුදලාලි මහත්තයද කේන්ති ගියාම කරෝල පෙට්ටි සුද්ධ කරන්නමනේ දෙන්නේ. ඇයි යකෝ?
සිරි මෙහාට වරෙන්. ඇමුදලාරි මහත්තයා. කවුද මේ කරෝල බෝඩ් එක ගැහුවේ? වෙන කවුද ඉතින්? මාකටින් ඔස්තර් කැන්ද සිරි මිස. පට්ට නේද මුදලාරි? පට්ට? පට්ට නෙමෙයි බෝ ඇහි ඉඳලා පට්ට ගහන්න හිතන්නේ. ඒ මොකෝ මුදලාරි මහත්තයා? යකෝ මෙහෙම බෝඩ් ගැහුවම කරෝල ගන්න මිනිස්සු එයිද කියලා කියහන්. ඇයි මුදලාරි මොකද දැන් මෙතන තියෙන කේස් එක? නිර්මාණාත්මක සිටිවිලි කැටි කරලා එල්ලල වේලල ඔය කරෝල බෝඩ් එක ඇන්දි. බල පරය තෝරා ගන් කීලං. ඔහම ගහනවාද බල බෝඩ්? ඇයි මුදලාරි මහත්තයා? මේ තියෙන කරෝල තමයි බෝඩ් එකේ ගැහුවේ. බල පරය උටා පරා. ඒකට වැඩිපුර යන්නක් ආවේ කොහොමද මන්ද මුදලාරි මහත්තයා? තෝරා ගන් කීලං. යකෝ මේ මං ගැන්නසිරි. මුදලාරි මහත්තයා වැඩක් කරනකොට හොඳට හිතලා බලලා පරිස්සමට කරහන් හොඳේ. හරි මුදලාරි මහත්තයා. මං දෙන්නම් එලාගෙන. ඇයි යකෝ? ඉස්සරහා ඉලවුලු ලැල්ලකට එකක් ගැහුවා. ඒක මුදලාරි මහත්තයා දැක්කේ නැද්ද? බලමු උඹ ඒකවත් හරියට ගැහැව්වද කියලා. යකෝ මුදලාරි පෙන්නන්නේ මගේ තියෙන සියලුම වෙළඳ ප්‍රවර්ධන සැඟවුණු කුසලතා. ඔය ඉලවුලු ලැල්ල හරහා මං තොට්ට දාලා තියෙන්නේ ඕ. ඈ බා. ඈ මුදලාරි මහත්තයා. අර මොකද්ද බෝල අර ගහලා තියෙන එළුමස් 500 රුපියල් 60යි කියලා? අපේ කඩේ කොහෙද බා එළුමස්? මුදලාරි මහත්තයා කලබල වෙනවනේ. බලන්න අර බෝඩ් එක ගහලා තියෙන්නේ වැටකොළු වලට. වැටකොළු වල එළුමස් ගුණ තියෙනවනේ මුදලාරි මහත්තයා. ආ එහෙමයි. එහෙමයි. අර යකඩ 530යි කියලා ගහලා තියෙන්නේ එතකොට. ඒ නිවිති නිවිති. නිවිති නිවිති තමයි. මං ඔහොම යකඩ 530යි කියලා බෝඩ් ගැහුවාම පරණ යකඩ එකතු කරන කවුරු හරි මිනිස්සේ දැක්කොත් මෙතේට කඩාගෙන යකඩ ලාබෙට දිනනවා කියලා. මම ඔලොත් කරන්නේ ඌගේ වැඩක් තමයි ඉතින් අනේ අම්මපා. උටා ඒකත් ඇත්ත නේද මුදලාලි මහත්තයා? මල හොණ්ඩරියයි. මම ගහන්න හැදුවේ මුදලාලි මහත්තයා මලකඩ නොකන යකඩ 530යි කියලා. ඔව්. අර මොකද අර සුවබර යුග දිවියකට වට්ටක හොඳයි කියලා ගහලා තියෙන්නේ. වට්ටක යනවා හොරින්ද එම ගැහුවේ. ඔය කට්ටිය පොරකක අරන් ගියේ ඕ. මඩුලෝන් එක මියවරයි. අම්මපා හොඳ වෙලාවට උඹ කිව්වේ යකෝ තා පොඩ්ඩේ මාතරා යනවනේ. අත්තියා. ඈ. මේ කැන්ද සිරි පොඩ මෙහාට වරෙන්. හැ මුදලාරි පොඩක් ඉන්නේ මේ ඉඟුරු විස්කෝත්ත කාලේ වරනකම්. ඉතා සාධාරණ විදියට ලාභ ලබන ආකාරයේ වැඩපිළිවෙලක් මේ කඩේට ඕනේ. හොඳේ පොඩ්ඩක් බලලා හිතලා ගියා. ඔව් මොනවද මුදලාලි මේ කැන්ද සිරිත? මාකටින් කියන්නේ මුදලාලි මහත්තයා ඉතින් බදාද පොලෙන් පටන් ගත්තාම සුපර් මාකට් දක්වා. ඔව් මුදලාලි ඉන්නකෝ මම ගේම ගහලා පෙන්නන්න. පාරිභෝගිකයට ඇඳෙන්න ගහන්නේ මං. ඔව් මේ ඉතා පරිස්සමෙන් දැහැමින් සෙමින් හොඳේ. හා මුදලාලි මහත්තයා මේ පාරිභෝගිකයට විතරක් ඇඳෙන්න තිබ්බහම ඇති ඈ. පාරිභෝගිකයාගේ මට ඇනෙන්න කන්න හැම ලෑස්ති කරන්න එපා උඹ හොඳේ. මුදලාරි මේ කැන්ද සිරි සුවර නැද්ද? ආ මේ අර නෝණ කෙනෙක් කෙන පොඩ බලා. හරි හරි. ආ එන්න නෝණ. මොනවද ඕන? බඩුල ඉස්තුව දෙන්න පටගාල ස්කෑන් කළ බඩු ටික දාන්න. දෙන්නකෝ නෝණ. එහෙමද කියලා ලයිස්තු එකක් ලියන් ආවිනේ. මත්තකෙන් තමයි ගන්න ඕනේ. මට බිත්තර පහක් දාන්නේ ගම්බිත්තර තියනවද? ගම්බිත්තර තියනවද නෝණ? buy one get one free. ඒ කියන්නේ එකක් ගත්තම එකක් නොමිල දෙනවද? නෑ නෝණ. නොමිල නෙමෙයි. සල්ලි ගන්නවා. get one free කිව්වේ එතකොට? මේ බලන්න මේ පත්ත ගම්බිත්තර නෝණ. මේ බිත්තර දෙක එකට ඇලිලා තියෙන්නේ. අනික ගම්බිත්තර නෝණ. ඔව්. අම්මපා එකක් ගන්නකොට එකක් ඇලිලා තියෙනවා නම් ඒකටත් ඉතින් සල්ලි ගන්නවා. එහෙමයි ඕ කිකිලි කිව්වේ. ඔය බලන්න. ආ මේක බිත්තරේ බිඳිලා සාරවලින් නේද අනිත් එක ඇලිලා තියෙන්නේ. ඔව් ගම් පොඩක් ලීක් වෙලා. නෝණට කියන්නේ අපේ කඩේ බෑ ගලවන ගම්මදි වෙලා මේ ගම්බිත්තරයක් කඩලා අරන් ඇලිවි. ඒකයි. අයියෝ මම අහන්නේ ගමේ හදන කිකිලියන් දාන බිත්තර නැද්ද? අනේ ඔව් නෝණ. ආයි ඉතින් කනබොන දේවල් වලට අපි වංචා කරන්න නේදුවේ. මේ ගම්බිත්තර ගමේ හදන කිකිලියන් දාන බිත්තර. දෙයියම්පා බොරුණක් කිකිලියන්ගෙන් අහන්නකෝ. ඔයා කොහොම කිව්වත් මට ෆාම් බිත්තර අඳුරන්න පුළුවන්. ඔකේ මේ බලන්නකෝ මේ හැඩේයි පාටයි ෆාම් බිත්තර වලනේ තියෙන්නේ. අනේ රත්තරන් නෝන මේවා ගමේ බිත්තර දෙයි හාමුදුරුවම්පා. ගමේ ෂුවර්ද? ෂුවර් ජහනවා. ගමේ කියන්නේ හෝමාගමි. හෝමාගම ෆාම් එකක බිත්තර. දිලා ඉන්නට වෙන්නේ ෆාම් එක තියෙන්නේ තනිකරම ගමේ. ඕ
කන්දසිරි මුදලාලි මහත්තයා මෙහාට වරෙන් බොල බොරු මාකටිං කෑලි දාලා බිස්නස් නැති කරගන්න නැතුව තියෙන බඩු බලලා ඇත්ත කියලා යාප්පුවෙන් විකුණන්න බලහන් මුදලාලි මහත්තයා මේක తీරුම් ගන්නකෝ අද කාලේ බිස්නස් කරනවා කියන්නේ බොරු කියන්න මොනි බොරුවක් කිව්වේ නැත්තම් කස්ටමර්ට අපි ගැන විශ්වාසෙ නැති වෙනවා ඔව් ඒවල එනම් ඔබ බොරු කියලා මාට් උනහම ඔබම ගුටි ගහන් ඈ මේ අහිංසක මාව හවුල් කරගන්න එපා ඔවට හොඳේ මහත්තයා බය නැතුව ඉන්නකෝ අනර නෝනා බලනවා මේ පැත්ත පොඩ බලහන් එස්කියුස් මී ආ නෝනා බිත්තර නේද මට බිත්තර එපා මට කරවල ගන්න ඕනි ඉතින් රත්තරන් සුදු නෝනෝ කරවල ගම්මුකෝ මොනවද තියෙන කරවල මට ටික ෆ්‍රෙෂ් ඩ්‍රයි ෆිෂ් තමයි ඕන ඔකේ නෝනට කියන්න අපි ළඟ තියෙන්නේ ෆ්‍රෙෂ් ඩ්‍රයි ෆිෂ් විතරයි නෝනට දෙන්නද රයිස් ෆ්ලයිස් වොට් ඒ මොනවද යකඩු හල් මෙස් නෝනා රයිස් ෆ්ලයිස් ඒවද අපෝයි පයව ඊත් කෑව මෙන්න මොනාරි දෙන්න එහෙනම් නෝනා සිලෙක්ට් ෆිෂ් දෙන්නද සිලෙක්ට් ෆිෂ් මට හරියට මතක නෑ අයියෝ ඒ මොනාද සිලෙක්ට් කියන්නේ තෝර නෝනා තෝර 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 එපා I hate තෝර වෙන රසයක කියන්න බලන්න මම කරෝල එච්චර දන්නේ නෑ ඒකයි වාගේ මම මේම ආන්නේ නෝනා බැටි තොණ්ඩේ 100ක් දාන්නලා පට්ට රයි ලාබයි ඈ නෝමල් පැකට් එක තියෙනවා 60යි. ඉස්සෝදැල්ලෝ කරවල ෆ්ලේවර් එක තියෙනවා ඒකත් 60යි. මොකද්ද මැඩම්ට ඕනේ? මට ඩ්‍රයි ෆිෂ් ෆ්ලේවර් එක දෙන්නකෝ. අම්මෙන් හෙට. අනෝන පපඩම් පැකට් එක. මම යන්න හොඳේ. ඕකේ බයි. හදා. හම්මියක් යාන්තම්. කරෝල කූඩේට යට වෙලා විකුණ ගන්න බැරුව තිබ්බ පපඩම් පැකට් එක වඩාගෙන අරන් ගියේ. ඔන්න මාගදී. ඒකනේ. රූපලාවන්‍ය පැත්තේ මාකටිං කරන්න පුළුවන් ඕනිම එකක් ඔය මඩ එතනින් ගියාම ගස්වල පොතු එතනින් ගියාම ගස්වල පස්පංග එතනින් ගියාම පළතුරු එළවලු එව්ව ඇරුණාම මුදලාලි මහත්තයා තව ගොඩාක් දේවල් වලින් බියුටි කචල් වැඩ වලට ඕනම දෙයක් මාකට් කරන්න පුළුවන් මාත් දැකලා තියෙනවා බං ඔය තලත් ඇණි අම්මන්ඩිලා ඒගොල්ලෝ තමයි වැඩිම බියුටි කචල් වලට ඒකනේ කන බොන හැම එකක්ම මූණේ උලනවා බං මුදලාලි කියන්නේ අපේ ආච්චි තොමයි අම්මපා ඔව් එයා කෙල්ල වෙන්නමයි බලන්නේ එළවලු පළතුරු ඇරුණාම ඔය යෝගට් මීගිරි කිරිපැණි චොකලට් බා කිව්වා වගේ ඔය බියුටි කචල් පැත්තත් නරකම නෑ බං ඒක තමයි මං කියන්නේ මුදලාලි මහත්තයාට කියන්නේ දැන් ඔය අපේ ආච්චි ඔව් වයස වුරුදු 85යි ඔව් තාම ගොඩ පොරතම්බල මූණේ උලනවා කුරුලෑ යන්න එහෙම දුඹලා ආච්චි ඔව් එහෙමයි මුදලාලි ඈ මුදලාලි අපි try කරන්න ඕන අපේ කඩේට ඇදලා ගන්න කාන්තා මූලික වෙළඳ ප්‍රජාවක් ඔව් මුදලාලි මහත්තයාට කියන්න ඔය දෙගල් පහුරු පිරිමි අපේ කඩේට ආවට වැඩක් නෑ මුදලාලි මහත්තයා එයාලා පවුල ඉහළ තුන්න ලිස්ට් එක අරන් එනවා විතරනේ විතර බලේ අත්පත් කරන් ඉන්න කාන්තාව කඩේට ගෙන්වා ගැනීම තමයි අපේ මූලික පරමාර්ථය වෙන්න ඕනේ ඒ කියන්නේ මුදලාලි මහත්තයා අපේ ඉලක්කගත පරිභෝගිකයා කාන්තාව යකෝ මුදන්න දේවා මං ගොඩක් දේවල් දන්නවා අම්බර කතා කරලා මහන්සි තැතිනේ ඔන්න ගේගෙරියා කහංකො එපා මුදලාලි දැන් එපා එහෙම කොවන් එපා අනේ දැන් ඩිංගකට ඉස්සෙල්ලා බිස්කට් පැකට් එකක් කඩන් ගෑව මේ කෙල්ගෙඩි පහක් එක්ක බඩ පිළිලා තියෙන්නේ ගයි හරියට හරිනේ බිස්කට් වල ලාභේ කෙහෙල් මලේ ලාභේ දෙකම හරිනේ මුදලාලි ආ එන්න මහත්තයා මේ ක්‍රීම් වර්ග තියෙනවා අයියෝ සර් ක්‍රීම් වර්ග තියෙනවා බබාලටද නෝනලටද මේක මේ බබෙක් කියලා හිතන් ඉන්න නෝන කෙනෙක්ට ඒ අම්මෝ ඒ වගේ ක්‍රීම් කොච්චර තියෙනවද මහත්තයා හොයන්නේ මොකද්ද නමක් තියෙනවද කියන්නකෝ ආ පොඩ්ඩක් ඉන්නකෝ මල් ලියාගෙන ආවා ආ සාක්කුවේ ආ ආ ආ නෑ ඒ වෙන එක මේ තියෙන්නේ
ගෝජස් දැන් නේබර් ගන්නපා මහත්තයා ගන්නපා ඇයි නෝනට ආදරයක් තියෙනවා නම් ගන්නපා තනිකර සත්තු තෙල් අඩංගු ග්‍රීස් ඔය තියෙන්නේ ඔව් ඈ එහෙමද ඔව් නෑ නෑ මේ මං නෝනට ආදරේ නෑ මේ ක්‍රීම් එක දෙනවකෝ මෙහෙමයි මහත්තයා ඈ මම මහත්තයාට දෙන්නම් හැබැයි මහත්තයා මහත්තයාගේ නෝනගේ මූණේ පළුවක් ගිහිල්ලා වෙදකම් කරන්න ගියොත් ඒකට ගාස්තුව ඩබල් නේ ඈ ඔව් මොකද කියන්නේ සම පහපත් වෙන ගස් ලැබු දෙන්නද කිලෝ එකක් 150යි ඈ දෙනවා අනේ ගස් ලැබු කිලෝ දෙකක්ම ආ මහත්තයාට දෙකද මේ මුදලාලි මහත්තයා මොකෝ ඔක්කොම හරි කඩේ නමත් හරි මුදලාලි මහත්තයා ඒ මොකෝ අපි කඩේ නම පොඩ්ඩක් වෙනස් කරමුද කියන්නකෝ මොකද්ද බං කඩේ නමේ තියෙන අවුල ඔය සෝප් පොඩේ නම තියෙන්නේ ජම්බල ගහ යට සහන කඩේ කියලානේ බෝඩ් එක ගහලා තියෙන්නේ ආ දැන් මුදලාලි මහත්තයා ජම්බල ගහ බෙරිලා කොයි ගාරෙද දැන් තියෙන කොට්ටං ගහක් මේ හරි හරි ඒ ජම්බල කොට්ටං කරහන් කොයි එතකොට වැඩේ ඉවරනේ ජම්බල කොට්ටං කරන්නේ බෑ මුදලාලි මහත්තයා ඔන්න දොඩම් වගේ ගහක්වත් තිබ්බනම් කයි එකක් දෙන්න තිබ්බා අනික මුදලාලි මහත්තයා ඔය සහන කියන නම යන්නේම නෙවෙයි අයි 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 මොකෝ මොකෝ බස සහන යන්නේ කියන්නේ මොකෝ නෑ මම නෙමෙයි කියන්නේ ගමේ මිනිස්සු කියන්නේ ඕක සහන කඩේ නෙමෙයි සහගහන කඩේ කියලා කියන්නේ හරි හරි මේ කඩේ නම වෙනස් කරන්න කලින් අන්නරේන කස්ටමර්ගේ ඔළුව වෙනස් කරලා බඩු ටික හරියට විකුණහන්කෝ හා මුදලාලි පොඩ්ඩක් එහාට යන්නකෝ හා එන්න මැඩම් මොනවද උනේ මැඩම් වගේ සිරියාවන්ත සුකුමල ලද බොළඳ රුවෙන් අග තැම්පත් කාන්තා රත්නයකට අපේ කඩේ මොනවද නෝන මහත්තයට ඕනේ මං ගන්න අහුවේ ගන්නතක උනා හයියේ අවස්තේ ඔය මොනවා හරි දෙන්නකෝ යකෝ මේ නම් ඊට දැන් අවුරුදු 90ක් පැනලා ඇති මේ මූරෙක් වගේ ඉන්න මට අයියේ කිව්වේ ඈ නෝන මහත්තයා අපි එළවලු වලින් පටන් ගමු යුග දිවි සතුට කරන වට්ටක 500යි හිරෝ එකක්ම දාන්නකෝ මේ නම් එතකොට හැම රංගන් පාට වෙන පතෝර දාන්නද එහෙම නැත්නම් හැම ඇද්දල පාට වෙන ගෝවා දාන්නද දැකම දාන්න මාගේ මාදුවට කන්න බැරියයි ආ කන්න තුනිද මම චප්ප කරලා ඇගේ ගන්න ඉදෙමි හරි කිලෝ එකක් වැඩි කරලා දාමුකෝ තව දාමු නේද මේ හිසකෙස් වඩවන ඇම්බුම් කෙසෙල් ඇවරියයි සම පැහැපත් වන ගස් ලැබු කිලෝ එකයි ඇඟ ස්ලිම් වෙලා ඇඟේ රැලි වැටෙන්න අන්නසගේදීයි අනේ හැමේ රැදී යන්න අන්නසගේදී පහක්ම දාන්නකෝ හරි එහෙනම් මේ නංගී මේ අපි දාමුද මුතුන් දත් දෙපලකට ලාවුළු කැටි ටිකක් අන්නේ එක නම් ඉස්සයි ප්ලාස්ටික් දත් පහලට ලාවුළු ඇදගන්න එකක් නෑ නේද ඊයේ දිනේ ගානේ ඔක්කොටම 8200යි පෙන්ෂන් එකම ඉවරයි නේද අනේ ලස්සන වෙනවා නම් පෙන්ෂන් එක මොකද්ද අයියේ නංගීරෙන්න ආගිරෙන්න දෙයියන්ගේ මේතයි මුදලාලි කොහොමද මේ කැන්ද සිරිගේ මාකටින් කෑ ගෙඩියක් අහන් තව මේ වගේ වයිටින් හිරු මුදලේ නාමෙන් මේ සමාවෙන්න මේ කලාවේ නාමෙන් මම මේ කෘතහස්ත නිර්මාණයේ තොට්ට දාන්න හදන්නේ තේරුණේ මේ අවිල්ලා ඉන්න හැමෝම මට මේ කාර්යය සාක්ෂාත් කරගන්න දිරියයි මේ තව ඔය අතේ තියෙන කීයේ කීයේ හරි දෙන්න බලන්න හොදේ නිර්මාණ කරන දිරිත ඇයිකෙන්න සූදානම්ස කියන ඕනම විදියකට දැන් උන ෂූටින් යන සූදානම්ස නොරෙලි නොරෙලි බණ්ඩර වෙන නීත් කමක් නේ අතේ සල්ලි නැත්තම් කොළඹවට උනත් කමක් නේ සෙ අපි ඔය අනිත් මිලියෝගේ නෙමෙයිනේ उपरीम दायक මේ චිත්‍රපටියේ නම පැලමදය. පැලමදේ? මොකද මේක පැලමදේ කියලා කටඹුල් කරගත්තේ. ළමයා දැනගන්නවා මේ පැලමදේ කියන මේ ෆිල්ම් එකට පාදක වෙලා තියෙන The Heart of Coconut කියන කෘතිය දැවුණාද? මම මේ කෘතිය පරිවර්තනය කළා ඒක අනුවර්තනය කළා පුනරාවර්තනය කළා අරන් තමයි මේ ෆිල්ම් එක හදන්නේ. දැවුණාද? සේ. මම මේ දවස්වල සේගේ පොල් පොඩිය කියන ෆිල්ම් එකත් බැලුවා. එහෙමද? සේ මේ ඇයි සේ පොල් එක්කම ෆිල්ම් ගහන්නේ සේ? සේට පොල් එක්ක බඳ වෙච්ච ජීවන අත්දැකීම් විතරයි ඕන් තියන්නේ මේකනේ මම
ඇත. අපේ පවුල පුත්තලමේ නැන්දම්ම කුරුණෑගල ඉතින්. මගේ ජීවන අත්දැකීම් ඔක්කොම තියන්නේ පොල් ත්‍රිකෝණෙල මැදි වෙච්ච සෝකාලාපයන් එක්කනේ අන්න ඒකනේ. මට වෙච්ච ඛේදවාචක තමයි ඉතින් මම ඔය ෆිල්ම් වලට ගහන්නේ වරින් වර. එහෙමද නේ? මිස් මමත් සර් ගියර කොප්පරාවි ෆිල්ම් එක බැලුවා. ඒකේ සර් අර පොල් කටු ගොඩක් උඩ යන ෆයිට් එක පට්ට සර්. අපි පොල් කකා එක බැලුවේ. සර් මම දෙමි පළමදි ෆිල්ම් එක පළමදි දෙන්නේ. මේ සමගේ ස්කින් එකේ තියෙන ලා කහපාට ටෝන් එකත් එක්ක මාව නේද යන්නේ. ඔව් බලමුකො මේ ඔයාගේ හිරමනේ වගේ තියෙන දත් සෙට් එකත් එක්ක යනවා. තෑන්ක්ස්. Excuse me. Demi Palamadi film me kapi koi tese shooting karanni. Holti kone de. Ekena halawata de puttelama de kurune galada. Ne me me kapi me para shoot karanna hita gane inna pita baddara polwatta gan. Low budget inda etthara dura yanna bae ne me. Etakota nawathinne kanna bonne okkoma e polwatten apita denawa. Me inne api assistant director etana giyama meke production manager ut me londa pala thamai. Me ඔකෝම දේවල් ටික හරිනේ ලොඳ පහල ඔව් සර් මේ සර් නවතින්න අපි පොල් කඩපු ගස්සට සුද්ද කරලා ටෙන්ට් ගහලා තියෙනවා ඇවිලිච්ච පොල් නැත්තක්වත් නැහැ අපි මේක කඩියක්වත් නැහැ සර් ඒතකොට සර් කෑම ඔක්කොම පොල් ආශ්‍රිත කෑම උදේට කිරිබත් දවල්ට පොල් සම්බෝලේ පානුයි රෑට කිරි උදේ පානුයි ඔය ඔව් කට දෙවිල්ලේ පොල් ටොපියක් වගේ තියෙයි නේද අයියේ මම කිව්වා අපෝල් පණ දාපු පෑන්කේක් හදලා තියන්නේ කියලා කිව්වා ඔව් මේ හවසට ෂූටින් ඉවර වෙලා මේ මාංශයට වගේ පොල් රාහෙමත් නැ මං ඔක්කොම පොල් වලින් අයින් නැව්වේ ඔව් ඔව් ඒව ඇහෙ තියනවා පිපෙන්න වෙරදරන නලු නිලි පොහොට්ටු වලට අත දෙන අපි වගේ අධ්‍යක්ෂක වරුන්ට ඇව්වෙන් සලකන එක ඉතින් ඔය වගේ නවක නලු නිලියන්ගේ යුතුකමක් ඈ ඉතින් සර් මොනාද තව බලන් ඉන්නේ අපි රිහර්සල් කම්මුකෝ මේ ලොඳ පහල සර් ස්ක්‍රිප්ට් එක ගන්න බලන්න මොකද පළවෙනි සීන් එක ඇස පළවෙනි සීන් එක සර් මේ කෙල්ල පොල් රුප්පාවේ කුරුම්බෙට්ටියකට පහින් ගගහ ඇවිදන් එන සීන් එකක් තියෙනවා අර කෙල්ලලා දඟ කාර විදියට නේද ඔව් ඔව් එතකොට කොල්ලා එයා කුරුම්බයා බීලා ලොඳ කකා ඉන්නවා කොල්ලා මේ දෙපස දෙනවා අම්මලි දෙල බලන්න කො දෙන්න ආ හැමිලිකා හැමිලිකා ඉන්න කොල්ලන්ට පොඩ්ඩක් කාලේ යන්න අනේ විදිහට සමා ඉන්නෝයි එතකොට කෙල්ල අමරියා මේ දෙපස දෙන්න බලන්න ගන්නකො අතල් ගන්න අනේ බෑ නවසිපාල අයියා හන්දිය කඩේ පොල් පුන්නක් උගෙලක් කරන් හප හප ආවා දැන් බඩ පිරීලා ඊළඟ කැල මං ගන්නම් ගන්නකො ඒක තමයි රහස පොල් පුන්නක් කාලද කොහෙද මෙයා නිකන් තැඹිලි ගෙඩිය වගේ පාට වෙලා නරකයි අපිට පුන්නක් කාලා දිර කෑවනන්නේ සර් මේ දෙපසට පුන්නක් නැතුව වෙන කේමක් දාන්න බැරිද එයි නැගි ඔයාට පුන්නක් ගන්න ගත්තම නවත් ගන්න අමාරුයිද අනේ සර් මේ බලන්නකෝ හරි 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 Right, londa pala. Sir, me devan scene ne gam balanna. Gamu sir, poddak inne sir. Ko me villain. Ai sir villain, villain. Menda, menda. Sir, baba villain jeve villain. Ollatte Wilmot ki baba ne baba danne. Oh, Wilmot. Den ohe tamai me katandere dushtya. Dushtya kine charithi dannwani. Ena darunu hune. Mulu engemma gannuni. Action ne da. Ai ai vegai. Wage peluwe ewa full parala size ekata sibbata mon poli rattak wage laamakai ai. Panta rinde. හරි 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 දරුණු නැති එක හොඳයි දරුණු විදියට ළඟපාන්න පුළුවන්නේ සර් මක් කියන්නේ සර් මොකද මගේ මේ පොල් මුඩු රැවුල කපලා අයිච්චක ලුක් එක අර මම කොල්ලගේ චරිත කරන්න මේ ළඟි උනේ ඒකට ආස වෙන්නේ අර පොල්ලුලක් වගේ ඉන්න මලිට කියන්නකෝ විලංගද කවුද උගේ චරිත කරන්නේ කියලා මන් 200 කු දුන්නා මං කොල්ලා හොඳේ හරි හරි මේ චරිත වෙනස් කරන්න බෑ මේ විලන් ඔබ බය වෙන්නේ යකෝ කෙල්ලෙක්ටද බනින්න දෙන්නේ ඒක තමයි අයියෝ බය අයියේ කාටා පරාණිකල කතා කරලා බනින්න මගේ ජීව නෙවෙන හොරයි අයියේ අනේ අම්මා මේ වගේ විලන්ලා පොල් පිටකින් කැපුවා හැකි බං බය වෙන්න එපා රඟපාන්නනේ තියෙන්නේ හා මේ දෙපස දියම් බලන්න දෙපස දීපං නිකං අකල් වැස්සට අහුවෙච්ච කලත්ත කුරුල් වෙලා බිම වැටෙන්න වගේ හරි කෙල්ල හොල්මන් වෙන්න දීපං හරි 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 ඇක්ෂන් එක කියන්නේ ඔයන්නේ රයිට් Action! Tavilika,
උඹ ගොක්කත්තක් කාලේ ඉඳලා මං උඹේ පස්සෙන් ආවේ. දැන් පොල්ලත්තක් වෙලානේ. ඔය දෙගනි කිලි. ඉතත් ඉරත් ගහන්නේ ගලවන්නේ ඕනේ. අයියෝ! පොඩ පනාතු ගනින්කො. උඹ නෙමෙයි වන් කෙල්ල. කෙල්ලරේ උඹ විරන්. අයියකෝ. ඒක තමයි මං කලිනුත් කිව්වේ. මට බඩින් අමාරුයි කියලා. අයියෝ! සේ! ආ! මම විලෙන් විලෙන් මියාව කෙල්ලට දාමුද? නෑ මේ. ආ! අපේ සම්භාව්‍ය රංගනේ වැඩක් නෑ. මෝ දෙබ සුඹස් කරන ගානට ෆිල්ම් එක දුවා ගන්න බැරි වෙයියෝ. ප්‍රෙෂර් වෙ. ආ එන දෙබ සාදු කරලා මූනේ ඉරියව් හැංගීම් පොඩ්ඩක් වැඩි කරලා ගත්තොත් හරියයිද බලන්නේ නිකන් මේ වගේ. කොහමද? දෙවිලිකා කොක්කටක් පොල්ලත්තක් ඉරත් ගලවන උදේ නොනේව. අනේ මට අන්නර පොල් පිටකේ මගේ ඔළුවට එකක් ගහපන්කො හිරි වැටෙන්න. කොහෙද මම යන්නේ? පොල් පිටක් ගේන්න. මම නිකම්ම ගිය මෙහෙට වරෙන්. අපරාධ චෑන්ස් එක. රයිට් කො කපල් එක එන්න ඉස්සරහට. ඇස. දැන් මේක හොඳට දෙන්න මා ගන්න. ඇස. ඇස. දැන් කෙල්ල පොල්ලත්තක් ලතාවට ඇදගෙන එන ගමන් තමයි මේ සින්දුව කියන්නේ. තේරුණාද? ඇස. දැන් එතකොට කොල්ලා. ඇස. ලෙලි ගහපු පොල් ගෙඩිය කුඩ දදා අර පැත්තින්ද ලස්සන මෙහෙට එනවා. තේරුණාද? හරිද? මයි ගම්බලන්න ලොඳ පාලා. සර්. රියසල්. ඕකේ සර්. සර්. මම සින්දුව කියන්නත් ඕනිද? ඔයා දැන් නිකන් කියන්නකෝ. පස්සේ අපි ගායකවට කියලා ඔය සින්දුව ලස්සනට කියවනවා. රයිට්. ඇක්ෂන්. අන්න කියනවා සර්. පොල්ලත්ත දැන් ඉන්න ගමන් කියනවා. පොල් රුප්. කවුද කවු නකො නළුව මෙහාටනවා ඇස අයියෝ මයිටාවුන්ගෙන් බේරිලා කියනකොට පොල් කරටි දිහා බලන්න එපා අපි මෙතන මයිට කියලා අදහස් කරන්නේ විලන්ව දැරුණාද හරිසේ හරිසේ මේ තැමිලික ඇස ඔයා පොල්ලත්ත දැන් එනකොට පොඩි ලාලිත්‍යක් තියාගන්න සින්දුවක් නේ ඔයා නිකන් නාන්න හොර බල්ලෙක් වගේ දැන් එනවා වගේ පොල්ලත්ත දැන් ඉන්න එපා හරියට ඒක කරන්න හොඳද මේ සේ ආ මං අර වටේ සුද්ධ කර පොර දාන්නම් කියනකොට අද මේ සමනලාර පීනු තරගයකට වගේ පා හොඳේ සෙමි සින්දු අන්තිමට අර මදුරුව පොවින පොල් කොම්බියක් විලසින් මාව විසකලී ඇයිද කිනකොට මගේ ඇස්වල කඳුළු තියෙනවනේ නේද සර් ආවෝ තියෙනවනේ සෑ සින්දු යනකොට මම ඇති පොල් කඳට මුවවලා බලන් ඉන්න ඕනේ නේද සර් නිකන් මහිෂාවෙක් වගේ නෑ පා මේක ආදර ගීතයෙන් කපල්ලක විතරයි ඔව් සින්දු පස්සේ තියෙන දෙබස් ටික පොඩ්ඩක් බලා ගන්නකො රයිට් ඇක්ෂන් පොල්ගේ දිහ වේලෙනකොට පෙරිය බුරුල් වෙලා ගැලවෙන්න වගේ මට හිතෙනවා දෙන් දෙන් ඔයා මගින් ඈත් වෙන්න හදනවා කියලා ඒ කියන්නේ නව සිපාය ඔයාට මගේ ආදරේ දෙන් ඉපාවෙලාද ඇමිලිකා වලලු කරට වැඩන පොල් වලල්ල වගේ මගෙන් කිසිදා ඔයාට ගැලවෙන්න මං ඉඩ දෙන්නේ නෑ ඔයා මගේ විතරමයි කඩන පොල් වලල්ල මගේ ඔළුවට පත බෑවුණත් මං ඔයාව අතාරින්නේ නෑ කච්චකෝ ඒ මොලේ සදරගලි බෑනුනේ යකෝ විලන් නේද ඔව් අපි කියලා මොකෝ අපිට හදවතක් නැතුවද කියනවනේ රයිට් අපි ඊළඟ එක ගමු කෝ විලන් කෝබා විලන් සර් මිනිය ලැජ්ජයි කියන මේ තනියෙන් දෙබස් එක බලා ගන්න පල්ලෙහා පොල්ලෙලි වල ගාවට ගියා සර් යකෝ ලැජ්ජයි කියලා තනියෙන් දෙබස් බලාගෙන තනියෙන් දෙබස් සීන් එක කරන්නේ අම්මපා කොහෙන්ද බං ඔය දුෂ්ටයව හොයාගත්තේ සර් මං විලන් කෙනෙක් හොය හොය පාරේ ඇවිදගෙන යනකොට ඈ බං ඈ මං නළුව හොය පාර ගියාද නේද අපේ ප්‍රොඩක්ෂන් එකට සර් ප්‍රොෆෙෂනල් ආටිස්ට්ලා දාලා කරන්න කො බජට් එක මම හොයාගෙන යනකොට මෙන්න මූ කඩියක් ගාව වරහෙක් වගේ කුරුඳ ගැඩිය බලන් කනවා මට දැක්කම බය හිතුණා සීපේ කතාවලා යකෝ වරහෙක් වගේ පින්නට මූ පූසෙක් වගේ නේ පස්සේ බෙල්ලෙන් ඇදගෙන අරගෙන ආවේ ඔව් ඒ කියනකොට මෙන්නේ රෙසල් වලැසි දෙවස්සික බලාගත්තා දැන් අපි කරමු රයිට් වලිය සීන් එක බලමු දැන් මෙතන ස්ටෑන්ඩ් බයි ඇක්ෂන් වේ වේවරි
රයිට් හැමෝම අහගන්න මේක තමයි දුක හිතෙන සීන් එක හොඳේ හැංගීමෙන් කරන්න ඕනේ විලන් ලස්සනට වැඩේ දෙන්න ඕනේ හොඳේ රයිට් හැමෝම මූඩ් මූඩ් අපෝ විලන් යකෝ මුඩ ගලවිච්ච පොලේ වගේ ඉන්නේ නැතුව නිකන් පිරිමි පාට තින්නවක මොකද්ද අලු රයිට් ඇක්ෂන් පග්ගිවේ මේ පොල් රූපාවේ හනස්සක්වත් මම යනකොට වැචිලා නෑ හොඳේ ඔබ දන්නවනේ මගේ හදවත බූමඩුල්ලක් වගේ සිනිදුයි කියලා ආ අනේ අයියා මට මගේ පාට තුරුළු කරන් නිකන් පළම දේ කන්න වගේ ඕනේ දෙපස දෙන්න තේරුණාද ඉතින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ